SLMC PODDA YouTube channel එකට ඔබ සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට පෙන්වන්න යන්නේ silancer packing එකක් නිවැරදිව සවි කර ගන්න ආකාරය ගැනයි. රැඳී ඉන්න දිගටම වීඩියෝ එකත් එක්ක. මුලින්ම මෙතන තියෙන ඇණය ගලවා ගන්න. මේ නට් දෙක එක සමානව බොරු කරගන්න එකපාර ගලවන්න යන්න එපා. නට් වල යතුරු සයිස් එක වෙන්නේ 13. මේ විදිහට අපි ගලවා ගමු. ඔයාලට පේනවා ඇති මේකේ තියෙන පැකින් හොඳටම සවුත් වෙලා තියෙන හැටි. මේකේ බැඳලා තියෙන කාබන් හොඳින් ඉවත් කරගන්න. silancer එකේ ඉතුරු කොටසුත් හොඳින් පරීක්ෂා කරගන්න. ඔයාලට පේනවා දැන් මෙතන ඇණයක් නැහැ කියලා. අපි ඒ වෙනුවට අලුත් ඇණයක් දාගමු. මම එතෙන්ට අලුත් ඇණයක් දැම්මා. අලුත් පැකින් එක මේ ආකාරයට සම්බන්ධ කරගන්න. මේ නට් දෙක එක සමානව තද කරගන්න. හොඳින් ෂීට් වෙන විදිහට රද කරගන්න. මෙතන තියෙන ඇණේ අනිවාර්යයෙන්ම දාන්න. silancer එක නිවැරදිව සම්බන්ධ කරගෙන අවසන් අපි දැන් silancer එක චෙක් කරලා බලමු.